හෙලෝ සුබ දවසක් හැමෝටම. ඔයගොල්ලෝ හැමෝම පිළිගන්නවා KD Jayakody YouTube channel එකට. ඉතින් අද අපි මේ පටන් ගන්න යන මොකක්ද දන්නවද? ඉංග්‍රීසි සින්දුවක් හදන්න. ඉතින් මේ මුලින්ම කියන්න ඕනේ මේ ඉංග්‍රීසි සින්දුව කියන්නේ මම වුණාට මට ඉංග්‍රීසි සින්දුව හැම ලොකෝට කියන්න බෑ. ඉතින් ඒකට පුරුද්දක් නැහැ. හරි. හැබැයි ඉතින් මේක chance එකක් විතරයි. පොඩි ලිරික්ස් ටිකක් ලියාගත්තා. ලිරික්ස් ටිකට මෙලඩි එකක් නිකන් ඒ වෙලේ හිතුණා. දැම්ම නෙමෙයි හිතුණා. ඒ හිතුන මෙලඩි එකට ඉතින් මොකක් හරි එකක් හදන්න යනවා. හරි. ඉතින් අපි බලමු කොහොමද මේ දේ පටන් ගන්න කියලා. ඉතින් මුලින්ම මම මගේ ඩෙස්ක්ටොප් එකේ තියෙන ෆෝල්ඩර් එකක් ඕපන් කරගෙන ඒකේ හදාගත්ත තව ෆෝල්ඩර් එකක් Sweetheart D කියලා. ඒ තමයි සින්දුවේ නම. ඒක ඕපන් කරගත්තට පස්සේ දැන් මට FL ෆයිල් එකක් එපෑ. ඉතින් ඒකට මට අවශ්‍ය වෙනවා FL Studio එක ඕපන් කරගන්න. හරි. ඉතින් කලින් ස්ක්‍රීන් එක ෂෙයා වෙලා තිබ්බේ නෑ ආඩම්බර ලෙස. ඉතින් කොහොම හරි මේ තියෙන්නේ මගේ ඩෙස්ක්ටොප් එකේ මෙන්න මේ FL Studio ෆෝල්ඩර් එක. ඒක ඇතුලේ Sweetheart D කියලා මම මේ එකක් හදන් තියෙන ෆෝල්ඩර් එකක්. ඒක ඇතුලේ තමයි මගේ සියලුම දේවල් ටික මම කරන දේවල් ටික සේව් කරගෙන යන්නේ. හරි. ඔන්න මම FL Studio එකත් ඕපන් කරගත්තා මේ විදිහට. හරි. ඉතින් මුලින්ම මේ මොනා කරන්නත් හරිද? මට මගේ සින්දුව කොහෙද තියෙන්නේ කියලා හොයාගන්න වෙනවා. හරි. මම මේක මේ මුලින්ම සින්දුව මේව කරා. මොකක්ද දන්නවද? රෙකෝඩ් කරා. හරිද? ඉතින් රෙකෝඩ් කරපු සින්දුව මම අතෙන්ට දාගන්නවා. මම ඉන්න. හරි. ඉතින් සින්දුවක් කියන්න කලින් අපි රෙකෝඩ් කරගන්න වෙනවනේ. ඉතින් මම මේක රෙකෝඩ් කරලා යවුව එකක්. ඉතින් මම මේක දාගන්නම් sweet heart d.mp3 but ඒක ඔරිජිනල් එක. හරිද? ඔරිජිනල් එක විදිහට මම මේක දාගන්නම්. දාගෙන මම මෙන්න මෙතෙන්ට කොතෙන්ද මෙන්න මේ ප්ලේලිස්ට් එකේ. හරිද? මෙන්න මෙතන ප්ලේලිස්ට් එක තියෙනවනේ. හරි. ඒ ප්ලේලිස්ට් එකට ඇදලා දාගන්න ඕනේ. එතකොට මම ඒක කරන්නේ ප්ලේලිස්ට් එකට ඇදලා දාගන්න මේ ෆෝල්ඩර් එක ඕපන් කරගෙන මෙන්න මෙහෙම මෙතෙන්ට ඇදගෙන ගිහිල්ලා අතාරිනවා. හරි. අතාරියට පස්සේ ඔන්න ඔය විදියට ඒ ප්ලේලිස්ට් එකේ ඒ අදාළ දේ තියෙනවා. ඉතින් මම මේ ගිටාර එක එහෙම අරන් තින්නේ මේ ආසාවට මේ ෂෝ එකට පෙන්වන්න නෙමෙයි. ඇත්තටම මට මේක කිව්වේ දවස් 4කට විතර කලින්. ඉතින් මට මතක නෑ කෝඩ්ස් මොනවද දැම්මේ. මං සාමාන්‍යයෙන් අර මට හිතන වෙලාවට මේ වැඩ කරන එකක් නේ. ඒක හින්දා මට මතක නෑ මොකද්ද කින්දවන්ද කියලා මේ කෝඩ්ස් මොනවද කින්දව. ඒ කියන්නේ අඩු ගන්න මොනවද කියලාවත් මතක නෑ. හරි. ඉතින් කොහොම හරි බලන්න මම මෙතෙන්ට දැන් ඇදලා දැම්මට පස්සේ මම හිතන්නේ මේ වෙනකන් ඔයාලට තේරෙන්නේ ඇති. ඉතින් මේකත් අර සෝං ඩෙමෝ එකක් වගේ දෙයක්. සින්දුවක් හදන්න try කරනවා. කලිනුත් එකක් හදන්න ගිහිල්ලා ඔන්න මෙන්න තියලා දැන් ඒකට භාගයට ඔහේ තියෙනවා පැත්ත කරලා. ඉතින් අර ඒක හදන්න එන්න ඕනේ ඇඟට. ඉතින් මේ ටිකේ පොඩ්ඩක් ඒකට එච්චර සෙට් නැහැ. මේකයි ලොකුවට මේ පැත්ත හදන්න නැත්නම් මොකද ප්‍රෝග්‍රෑමින් පැත්තට වැඩි නැඹුරුතාවයක් දක්වලා තියෙනවා. එතකොට මොලේ කචල් වෙලා තියෙන්නේ. මේත් එක පැත්තක් තමයි මේ අර මොලේ කචල් වෙච්ච පාර වැඩි වෙච්ච පාර. ඒ මොලේ පොඩ්ඩක් අර අන්ෆ්‍රීස් කරගන්න පොඩ්ඩක් දැන් ෆ්‍රීස් වෙලා වගේ තියෙන්නේ. අන්ෆ්‍රීස් කරගන්න තියෙන එක ඔප්ෂන් එකක් තමයි FL Studio එක සින්දුවක් හදනවා කියන්නේ. හරි. ඉතින් මේ වැඩි කයි ගන්න නැතුව අපි බලමු මොකද්ද මම කියලා දෙන්නේ කියලා. වැඩි hina වෙන්න එපා. මගේ ඇක්සන්ට් එකෙන් පට්ටම අවුල් ඈ. Darling, you're my sun and my moon. My love for you will never be gone. Each day I wake up to your beauty. හරි. ඉතින් ඔයාලට පේනවා ඇති මුලින්ම මේක අපි හදාගන්න ඕන ටෙම්පෝ එක නේද? ඉතින් මම මේක පොඩ්ඩක් ස්ටොප් කරන්න. මෙතන ස්ටොප් කරනවා කියන්නේ අපි අර විසිබිලිටි එක හයිඩ් කරගන්නවා වගේ මේක මියුට් කරගන්නවා. ඉතින් ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ ටෙම්පෝ එකේ මෙට්‍රොනෝම් එක ඕපන් කරලා නැත්නම් එනේබල් කරලා ටොක් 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 ගාන එක මම මේව කරගන්නවා. ඒක වැඩි ඉන්කඩයිලා without a tea to it never belong dee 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 හරි. ඉතින් මේ 88ක විතර මම දාගන්නම් එතනට. හරි. මේක එහෙම මයින්ඩ් පුළුවන් තැනකුත් තියෙනවා. මට ඉස්සර කරලා තිබ්බා. නමුත් මට දැන් මතක නැහැ. එහෙනම් වැඩ දාන්න නැතුව ඔය විදිහට අපි ඒ විදිහට ටෙම්පෝ එක හදාගමු. ඉතින් ඕනම දෙයකදී ඔයා දන්නවා ටෙම්පෝ එක හදන්න ඕන කියලා මගේ වීඩියෝස් කලින් බලලා තියෙනවා නම්. හරි. ඊළඟට හරි. මම මේකේ කෝඩ්ස් ටික දාගන්නවා. ඉතින් කෝඩ්ස් ටික දාගන්න කලින් මම පැටර්න් එකක් හදනවා. මෙන්න මෙතෙන්ට ගිහිල්ලා
කෝඩ්ස් හරි ඔන්න කෝඩ්ස් කියලා පැට්න එකක් හදනම් හරිද ඉතින් කෝඩ්ස් කියන පැට්න එක මෙන්න මේ සින්දුව තියෙන තැනම තමයි හැදෙන්නේ බට් no worries sorry කෝඩ්ස් කියලා හදලා තියෙන පැට්න එක නෙමෙයි වෙන මොකක් කර එක ඔන්න මම ආයෙ කෝඩ්ස් කියලා මාරු කරගන්නවා මෙන්න මෙතන මේ ප්ලේලිස්ට් එකට නෙමෙයි channel rack එකට ගිහිල්ලා ඒකේ තිබ්බ ඒ මාරු උනේ එක මම මාරු කරගන්නවා මොකක් කියලාද original song කියලා හරි එතකොට මෙතන මේක පොඩ්ඩක් අවුල් ගියා chords color එකක් දාගත්තා enter කරා හරි ඕකේ දැන් chords ටික අපි දාගන්න බෑනේ හරි බලමු chords ටික දාගන්න මම අර කිව්වා වගේ මතක නැහැ චුට්ටක් මේක play කරලා බලමු Darling, you're my sun and my moon. Darling, you're my sun and my moon. Ooh-doo-doo-doo-doo-doo. Do-do-do-do. ඕකේ වැඩි දෙයක් නෑ G major A minor my son na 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 C major never be alone හරි D හරිද G A minor C yeah G C A minor හරි මොකක් හරි ඔන්න බලමු na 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 da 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 never be alone හරි G එකයි ඊට පස්සේ A minor එකයි C major එකයි ඊට පස්සේ D major එකයි හරි ඔය තමයි chords ඉතින් මම කරන්නේ මොකද්ද මෙන්න මෙතෙන්ට ගිහිල්ලා පියානෝ රෝල් එක මුලින්ම ගන්නවා හරි sorry මට පොඩි දෙයක් අමතක වුණා මේ chords කියන එක මම duplicate කරගන්නම් duplicate කරගෙන මෙන්න මෙතන මේක chords විදියට නම් කරන්නම් හැබැයි අර උඩ තියෙන එක මම original track හරි නැත්තම් නිකන් අර old කියලා හරි මොකක් හරි විදියට නම් කරන්නම් මොකද නැත්තම් එහෙම පස්සේ අපිට අමාරු වෙනවා original track මේක ඉතින් අපිට ඕන විදියට කරගන්න පුළුවන් හරි මෙතන chords හරි ඉතින් chords වල මුලින්ම මම කරන්නේ මගේ මුලින්ම අවශ්‍ය දේවල් ටික කරගන්න එක. එතකොට මම මෙතන ක්ලික් කරලා පියානෝ රෝල් එක ඇඩ් කරගන්න. FL keys දාන්න වෙනවා. හරි. ඉතින් මේවට පොඩ්ඩක් මාරු වෙන්නේ නැති මොකක්ද ඒ උනේ කියලා. ඒ උනේ ඇත්තටම මෙතන මේ unsorted ක්ලික් කරලා audio ගියොත් එහෙම අපිට ඒ සින්දුව පෙන්නනවා. මෙතන unsorted ගියොත් එහෙම අපිට අපි ඇඩ් කරන මේවා ටික ඇඩ් වෙනවා. ඔක තමයි මෙතනදී උනේ. හරි. නැත්තම් එම් confuse තෝජනනේ. හරි. ඊට පස්සේ මම මෙතනට track එකක් allocate කරගන්නම් 5 කියලා. 5 නෙමෙයි අපි සාමාන්‍යයෙන් drum tracks වලට අපි දෙමු 1 ඉඳන් 20 වෙනකන්. අපි 21 ඉඳන් පටන් ගමු මේවා. හරිද? FL keys ඒ කියන්නේ ඔය මොනවා හරි අපි keyboard අරව මේවා දාන්න ටික 21 ඉඳන් පටන් ගමු. හරි. එතකොට මේ 21 දැම්මට පස්සේ මොකද්ද වෙන්නේ? මෙන්න මෙතන mixer එකේ 21ට ඒක track එක මාරු වෙනවා. හරි. දැන් ඊළඟට wait. හරි. ඊළඟට මේ හරි. ඕකේ. දැන් අපි බලමු පියානෝ රෝල් එකට ගිහිල්ලා මුලින්ම මෙන්න මේකේ G major. හරි. G major ක්ලික් කරා. මෙන්න මෙතන G major එකට දාගත්තා. ඊට පස්සේ
minor C major D major. Darling, you're my ඕකේ. ඉතින් එතකොට දැන් මේක ප්ලේ වෙන්නේ නැහැ නේ. ප්ලේ වෙන්නේ නැත්තේ හේතුව තමයි මේ පැටර්න් එකට මාරු කරන්න. මොකද අපි තාම හැදුවේ පැටර්න් එකක්. හරිද? කෝඩ්ස් කියලා පැටර්න් එකක්. පැට් එකට මාරු කරලා අපි අහලා බලමු. හරි. ඉතින් තේරෙන්නේ නැති එතන මොකද්ද උනේ කියලා. හරි. ඉතින් කෝඩ් එක හදාගත්තට පස්සේ මම කරන්නේ මෙතන මේ දැන් මේකේ ඒක දෙපාරක් යනවනේ. හරි. ඒක මම ප්ලේලිස්ට් එකට මෙන්න මේ විදිහට දාගන්නම්. මෙන්න මෙතන ක්ලික් කරා කෝඩ්ස් එක සෝං එකට ආවා. මෙන්න මේක දෙපාරක් මේ විදිහට පොඩ්ඩක් ඇදන් ගියා දෙපාරක් යනකම්. හරි. දැන් බලමු අපි මේක මියුට් කරලා හරි. එහෙන් තේරෙනවද දැන් ඊදර ඇඩ් වුණා. මම මේ වීඩියෝ එක පොඩ්ඩක් ඉක්මනට නවත්තන්නම්. ඊළඟට මේ සින්දුව හදද්දි කොහොමද සින්දුව හැදේවි කලින් වගේ නෙමෙයි. ඉතින් ඊළඟ වීඩියෝ එක මම ඊට පස්සේ දාන්නම්. මොකද අද පොඩ්ඩක් මේක දිගටම කන්ටිනියු කරන්න අමාරුයි. ඉතින් කොහොම හරි පොඩ ඩ්‍රම් බීට් එකක් දාලා මම ඊට පස්සේ මේක වීඩියෝ එක නවත්තන්නම්. හරි. ඉතින් ඒක කරන්න අර මම කිව්වා වගේ මුලින්ම පැටර්න් එකක් හදාගමු. බීට් කියලා. හරි. ඊළඟට මෙන්න මෙතන 88 කික් එක බීට් එක මෙතෙන්ට දාගමු අපි. මෙන්න මෙහෙම කන්ට්‍රෝල් එක ඔබාගෙන මෙහෙම සිලෙක්ට් කරපුවාම අපිට පුළුවන් ඒ ඒරියා එක ආයෙ මේවා වෙන්නේ නැත්නම් එහෙම ආයෙ මේ ස්පේස් ඔබ බින්න බෑ. Like a dream come true. හරි
මේ මං එතන එහෙම කෑල්ලක් හදලා තිබ්බ නැහැ. ඉතින් මං හිතනවා මට ඒක ලස්සනයි වගේ නිකන් හිතුණා. ඔයගොල්ලොත් මේක අහලා හොඳයි නම් ඒකට කමෙන්ට් එකක් දෙන්න. අපි ඊළඟ කෑල්ල විදිහට ඒක හදමු. සහ මේකට අවශ්‍ය සියලුම දේවල් ටිකක් මොනවාද ලූප්ස් අරම ඒවා මං හොයාගෙන තියාගන්නම්. සහ එතකොට මට ඒවා දාන්න ලේසි. ඉතින් මං ඒ ටික දාන්න ලබන සතිය වෙද්දි හැරෙන්ජ් කරගන්නම්. එහෙනම් හැමෝටම පහුවන ක්‍රිස්මස් එක සුබම සුබ නත්තලක් වේවා. ඒ වගේම එන්න තියෙන අවුරුද්ද සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් හැමෝටම සුබම සුබ දවසක්. බයි.